අද වීඩියෝෙන් කතා කරමු Arduino IDE එකේ dark theme enable කරන්නේ කොහොමද කියලා. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු අද වීඩියෝ එකට. මම චේතන විශ්මික. ඉතින් ඔයාලා මුලින්ම කරන්න ඕනේ මගේ වීඩියෝ එක පල්ලෙහා description එකේ තියෙන link එක click කරගන්න එක. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ site එක open වෙනවා. ඉතින් මේ site එකේ dark theme 15ක් වගේ අපිට බලා ගන්න පුළුවන්. හරි ඉතින් ඔයාලා කැමති dark theme එකක් මෙතනින් select කරගෙන download කරගන්න. මම මෙන්න මේ විදිහට පස්වෙනියට තියෙන dark theme එක download කරගන්නවා. ඊළඟට ඔයාලා download කරගත්තු location එකට යන්න. ඊළඟට මෙන්න මේ තියෙන zip file එක extract කරගන්න. දැන් මේ folder එක ඇතුළට යන්න. ඊළඟට ඔයාලා මෙතන බලා ගන්න පුළුවන් theme කියලා folder එකක් තියෙනවා. ඉතින් ඔයාලා ඒක right click කරලා copy කරගන්න. ඊළඟට ඔයාලා C drive එක open කරගන්න. ඊට පස්සේ program files වලට යන්න. ඊළඟට Arduino folder එක ඇතුළට යන්න. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් lib කියලා folder එකක් තියෙනවා. ඉතින් ඔයාලා ඒක ඇතුළටත් යන්න. ඊළඟට ඔයාලා මෙතන බලා ගන්න පුළුවන් theme කියලා folder එකක් තියෙනවා. ඉතින් ඔයාලා ඒක right click කරලා delete කරගන්න. දැන් ඔයාලා කරන්න ඕන අපි ඉස්සෙල්ලා copy කරගත්තු folder එක දැන් මෙතන paste කරගන්න එක. ඉතින් ඔයාලා මෙතන පැත්තකින් right click කරලා මෙතන paste කරගන්න. දැන් අපි Arduino IDE එක open කරගමු. හරිදි දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපි download කරගත්තු dark theme එක මෙන්න මේ විදිහට enable වෙලා තියෙනවා. හරි ඉතින් මේ විදිහට තමයි අද වීඩියෝ එක ඉවර වෙන්නේ. ඔයාලා තාමත් Arduino එකේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම පාලන තියෙන රතු පාට subscribe button එක press කරලා මගේ YouTube channel එක subscribe කරන්න. මේ වීඩියෝ එක ගැන ඔයාලා ගදාස පාලින් comment කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් මේ වගේ තවත් අලුත් වීඩියෝ එකක් අපි ඉක්මනටම හමු වෙමු. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.